Hi guys, ඉතින් අද මම ඔයගොල්ලන්ට ලස්සන වීඩියෝ ක්ලිප් එකක් අරගෙන ආවේ. ඔයාලා කවුරුත් කැමතිනේ ස්කින් කෙයාර් ට්‍රීට්මන්ට්ස් වලට නේද? කොහොමද අපේ ස්කින් එක ලස්සනට තියාගන්න මොනවද කරන්නේ? ඉතින් ඒ දේවල් වලට හරි කැමති. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් අපි කොහොමද ගෙදරදී හරිම ඉක්මනින් පහසුවෙන් නයිට් සීරම් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේක ඇලෝ වේරා විටමින් E night serum එක. ඉතින් අපි මේ වගේ ෆ්‍රෙෂ් ඇලෝ වේරා එකක් අරගෙන මුලින්ම පීල් ඔෆ් කරගෙන ඇලෝ වේරා ජෙල් එක බෝල් එකට දාගන්න ඕනේ. ඒත් එක්කම විටමින් E 1 කැප්සූල් එකක් අපි යූස් කරනවා. ඉතින් ඇලෝ වේරා කියලා කියන්නේ ස්කින් එකට ගොඩක් බෙනිෆිට්ස් දෙනවා. ස්කින් එක මොයිස්චර් කරනවා, ඒ වගේම ග්ලෝවින්, රින්කල්ස් අඩු කරනවා, මේ හැම දෙයක්ම තියෙනවා. ඒත් එක්කම අපි 1 teaspoon glycerin add කරනවා. ඒත් එක්කම ලයිම් ජූස් බිංදු දෙක තුනක් එකතු කරනවා. ඊට පස්සේ අපි මේ ටික හොඳට මික්ස් කරලා බොටල් එකකට දාලා සීරම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මාසයක් වුණත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලන්ට ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. පාවිච්චි කරන්න කලින් එළියෙන් තියලා පැයක් දෙකක් එළියෙන් තියලා පාවිච්චි කරන්න.